Hi guys, ලඩින් channel එකේ මම මතුෂාන් සජීව. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ අලුත්ම වීඩියෝ එකකට. ඉතින් guys ඔක්කොටම කලින් හැමෝටම thank you කරන්න ඕනේ මගේ වීඩියෝ එක බලපු මගේ iPhone 14 Pro Max unboxing වීඩියෝ එක බලපු. ඉතින් වීඩියෝ එක ගොඩක් කට්ටිය බලලා තිබ්බා. ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා. ඒ වගේම subscribersලාත් ගොඩක් ඇවිල්ලා තිබ්බා. ඉතින් හැමෝටම thank you කියලා කියන්න ඕනේ. ඉතින් guys ඉස්සල්ලා මම කියන්න ඕනේ ඔගොල්ලෝ හැමෝම සමහරට දන්නවා මේ වීඩියෝ එක තමයි ලංකාවේ කෙනෙක් ඉස්සල්ලාම අන්බොක්සින් කරපු. ඒ කියන්නේ iPhone 14 Pro Max එක අන්බොක්සින් කරපු වීඩියෝ එක. ඉතින් මේක විතරක් නෙමෙයි මම PS5 එක මේ වගේම මම හැමෝටම කලින් දාලා තියෙන ඒ වගේම තව Apple devices Apple Watch එහෙම මම ගොඩක් ඒවා මේ වගේ දාලා තියෙනවා. ඉතින් කවුරුත් ඒ දවස්වල මන් දන්නේ මගේ වීඩියෝස් මම ජපානයේ ඉන්න නිසා ලංකාවේ රීච් වෙන්නේ නැද්ද කියලා. ඉතින් ඒ වගේම තමයි මට ඉස්සරහටත් මේ වගේ guys හැමෝටම කලින් වීඩියෝස් දාන්න පුළුවන්. ඉතින් ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඕගොල්ලන්ගේ හෙල්ප් එක අනුව. ඉතින් ආයෙසරක් මම thank you කියලා කියනවා මගේ මේ වීඩියෝ එක බලපු, කමෙන්ට් කරපු, share කරපු, like කරපු හැමෝටම. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන්ම. ඉතින් make sure to hit that subscribe button guys. ඉතින් it's free. ඕගොල්ලන්ට කරන්න දෙයක් නැහැ, බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. ඉතින් මම මහන්සිලා හදන මේ වීඩියෝස් ඕගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි අනාගතයේදීත්. ඉතින් අපි වැඩි කතා නැතුව යන් අපේ iPhone 14 Pro Max Dynamic Island එක බලන්න. ඉතින් මම දන්නේ ගොඩක් අය මේකට මික්ස් ෆීලිංගස් තියෙනවා. සමහර අය කැමති, සමහර අය කැමති නැහැ. ඉතින් ඇත්තටම මාත් එච්චර ලොකු කැමැත්තක් තිබෙන්නේ නැහැ අර පිල් ෂේප් එක වගේ ලොකු කට් අවුට් එකට. මොකද ඔයගොල්ලෝ දන්නවනේ මේක 2022. ඉතින් මේ වගේ දෙයක් ඇත්තටම accept කරන්න පුළුවන්ද බැරිද කියන එක මට ප්‍රශ්නයක් තිබ්බා. ඒත් දැන් මං ඇත්තටම ගොඩක් කැමති ඒ කට් අවුට් එකට. මොකද ඒක නිකන් ජීවත් වෙනවා වගේ. ඔයගොල්ලෝ මේක පේනවද දන්නේ නැහැ. මෙහෙම ටච් කරද්දී ඒක ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ, එක්ස්පෑන්ඩ් වෙනවා. ඉතින් මේක වටේට guys ඇත්තටම ගොඩක් ලොකු කතන්දරයක් තියෙනවා. මේකේ මං හිතන්නේ සමහරට ටච් සෙන්සර් වගේ මොනවා හරි ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් ඇත්තටම ඇයි මම මේකට කැමති වුණේ මේ ඩයිනමික් අයිලන්ඩ් එකට? මොකද ඒක වටා තියෙන මං කියන්නේ software ඒ support එක ඒකත් එක්ක එන. ඉතින් ඒක ඇත්තටම මාර අත්දැකීමක්. ඇත්තටම මේක පාවිච්චි කරද්දී ගොඩක් යූස්ෆුල් දේවල් තියෙනවා. ඉතින් ගොඩක් ලෙහෙසියෙන් කරගන්න පුළුවන් දේවල් තියෙනවා කලින්ට වඩා. ඉතින් guys ඔයගොල්ලෝ හිතනවා ඇති දැන් ඒකට ෆුල් රිවිව් එකක් දාන්න නැද්ද කියලා. ඇත්තටම මම ෆුල් රිවිව් එකක් දානවා. මොකද ගොඩක් වීඩියෝ එක දිග වුණොත් සමහරට මේ වීඩියෝස් දිග වීඩියෝස් බලන්න කැමති අයත් ඉන්නවා, කැමති නැති අයත් ඉන්නවා. ඒකයි මම මේක වෙනම ඩයිනමික් අයිලන්ඩ් එක විතරක් වෙනම එකක් දාලා රිවිව් එකක් පස්සේ දාන්න කල්පනා කරේ. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මේ ෆීචර්ස් වලින් මොනවද අපි එදිනෙදා පාවිච්චි කරද්දී වැඩිම පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒක තමයි සිස්ටම් alerts වෙන්න පුළුවන්, නැත්නම් navigation වෙන්න පුළුවන්, නැත්නම් now playing වගේ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තමයි අපි එදිනෙදා හැමදාම පාවිච්චි කරන්නේ. ඉතින් ඒ අතර face ID වෙන්න පුළුවන්, අපි අපේ AirPods connect කරද්දි වෙන්න පුළුවන්, නැත්නම් අපේ battery low වුණාම වෙන්න පුළුවන්, නැත්නම් අපි මොන හරි AirDrop කරද්දි වෙන්න පුළුවන්. ඉතින් silence button එක on off කරද්දි ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට එදිනෙදා වැඩිපුරම පාවිච්චි වෙන්නේ. ඉතින් මේ අතර තියෙනවා guys සාමාන්‍යයෙන් මේ දේ ඕන වුණාද මේක නිකන් කරා වැඩි නැද්ද වගේ හිතන දේවලුත් තියෙනවා. ඉතින් ඇත්තටම personally මම නම් කැමති මේ දේවල් ටික දකින්න. ඉතින් උදාහරණයක් විදිහට තමයි අපි මොකක් හරි සින්දුවක් play කරද්දී අපේ ඇල්බම් ආර්ට් එක උඩින් මේ ඩයිනමික් අයිලන්ඩ් එක දෙපැත්තෙන් පෙන්නනවා. එකක් තමයි අපේ ඇල්බම් ආර්ට් එක, අනිත් පැත්තෙන් පොඩක් ඉක්වලයිසර් එකක් වගේ අර වේව් ෆෝම් එකක් පෙන්නනවා. ඉතින් ඒකට නම් ඇත්තටම මම ගොඩක් කැමතියි. මාර ලස්සනයි ඒක. ඉතින් ඒ වගේම තමයි මේ ඇල්බම් ආර්ට් එකේ පාටට මේ වේව් ෆෝම් එක නැත්නම් මේ ඉක්වලයිසර් එකේ පාට වෙනස් වෙනවා. පට්ට ෆීචර් එකක් ඒක. ඉතින් ඒ වගේම තමයි මම ඉස්සල්ලා ඔයගලන්ට කිව්ව අර මේක ඇත්තටම ඕනේද වගේ කිව්ව ෆීචර් එක. අපි කෝල් එකක් ගද්දි හිතන්නකෝ ඔයගොල්ලෝ WhatsApp වලින් කාට හරි කෝල් එකක් ගන්නවා කියලා. එතකොට මේක අපි කෝල් එකේ ඉන්නවා කියලා පෙන්නනවා. ඒ වගේම තමයි මේ කෝල් එකේ වේව් ෆෝම් එකක් වගේ පෙන්නනවා, ඉක්වලයිසර් එකක් වගේ පෙන්නනවා. ඒක මමත් මගේ එහා පැත්තේ ඉන්න කෙනාගෙනුත් මේ කටහඬවල් දෙක පාට දෙකකින් තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ මම කතා කරන එක කොළ පාටින්, අනිත් පැත්තේ ඉන්න කෙනා රතු පාටින් වගේ. අන්න ඒ වගේ මාර ෆීචර් එකක් තියෙන. ඉතින් මම දන්නේ ඒක හැමෝටම wow කියන තරම් දෙයක් තියෙදි කියලා. ඒ වුණාට ඒ ෆීචර් එකත් එතන තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ඩයිනමික් අයිලන්ඩ් එකේ තව වැදගත් දෙයක් තියෙනවා guys. ඉතින් උදාහරණයක් විදිහට අපි මම
පර්සනලි ගොඩක් පාවිච්චි කරන දෙයක් තමයි ටයිම් එක. ඒ කියන්නේ මම වැඩ කර කර ඉද්දි මම බ්‍රේක් යද්දි අනිවාර්යෙන්ම මම ටයිම් එක පාවිච්චි කරනවා. ඉතින් මමත් මේක පළවෙනි වතාවට දැක්ක ගමන් වාව් ගාලා මමත් ඇත්තටම පුදුම වුණා. අපි අපේ ටයිම් එක සෙට් කරලා අපි ස්ටාර්ට් කරගාම මේ ටයිම් එක අපේ ඩයිනමික් අයිලන්ඩ් එක උඩට ඇවිල්ලා එතන ඔක්කොම ඒ කියන්නේ රිමේන් වන වෙලාව පෙන්වනවා. ඉතින් වෙනදට නම් මම කරන්නේ අපේ ඩ්‍රොප් ඩවුන් මෙනු එකේ ගිහිල්ලා කොච්චර වෙලාවක් තියෙනවද කියලා බලන එක. ඉතින් දැන් මට එහෙම කරන්න ඕනේ නැහැ. මම ෆෝන් එකේ මොනවා හරි කර හිටියත් අරක නිතරම උඩ පෙන්වන නිසා ගොඩක් ලේසි. ඉතින් මම කියන්න ගියේ ඔයගොල්ලන්ට දැන් අපි මියසික් ප්ලේ කර ඉන්න ගමන්ම හදිස්සියේවත් මගේ ටයිම් එක ඔන් කරොත් මොකද වෙන්නේ? එතකොට වෙන්නේ guys මේ ඩයිනමික් අයිලන්ඩ් එක දෙකකට ස්ප්ලිට් වෙලා පොඩි රවුමක් විදියට මේ දෙකම පෙන්නනවා. ඉතින් ඒ අතර අපිට පුළුවන් මෙන්න මේ විදියට ස්විච් වෙන්නත් හරිම ලේසියට one tap එකකින් ඒ වගේම තමයි අපිට ඕනනම් හදිස්සියේ මේකෙන් කෙලින්ම අපේ ඇප් එක ඇතුළට යන්න අපිට පුළුවන් ලොන්ග් ප්‍රෙස් කරගෙන හිටියාම කෙලින්ම අපේ මේන් ඇප් එකට යනවා. ඉතින් නැත්තම් ඔයගොල්ලන්ට අපේ මියුසික් ප්ලේ එක අහහිද්දි නිකන් සින්දුව ස්ක්‍රබ් කරලා අපිට අවශ්‍ය තැනට යන්න ඕන නම් අපිට පුළුවන් මේක ලොන්ග් ප්‍රෙස් කරලා මෙන්න මේ වගේ විජට් එක ඕපන් කරගන්න. ඉතින් අපිට පුළුවන් එතකොට අපේ ටයිම්ලයින් එකේ එහාට මෙහාට ස්ක්‍රබ් කරගන්න. ඒ වගේම තමයි ප්ලේ පෝස් කරගන්න නැත්නම් නෙක්ස්ට් කරන්න. ඒ වගේ දේවල් අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඇප්ස් දෙකක් පාවිච්චි කර ඉද්දි guys අපිට පුළුවන් මේ ඇප් දෙක අතරට මාර ඉක්මනට මාරු වෙන්න මේ උඩ තියෙන ඩයිනමික් අයිලන්ඩ් එක හරහා. ඉතින් මාර ලේසි ෆීචර් එකක් මාර කූල් ෆීචර් එකක් මං හිතනවා ගොඩක් හොඳයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලොත් මේ ෆෝන් එක ගත්ත දවසට ගොඩක් කැමති වෙයි කියලා මේ ෆීචර් එක. ඉතින් ඒ වගේම තමයි Spotify නැත්නම් YouTube Music වෙන්න පුළුවන් නැත්නම් Amazon Music වෙන්න පුළුවන් මේ හැමදේම Dynamic Island එකත් එක්ක සපෝට් කරනවා. ඉතින් ඒ වගේම අනාගතයේදී මේකට තවත් apps එකතු වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් ඇත්තටම මට තේරෙනවා මේගොල්ලෝ මේ ඩයිනමික් අයිලන්ඩ් එකකින් කරන දේ. ඉතින් මම ඔයගලන්ට කියව විදිහටම මේක විශේෂ ෆීචර් එකක්. ඉතින් අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන් දේවල් අපිට මේ ඩයිනමික් අයිලන්ඩ් එක හරහා අපිට කරගන්න පුළුවන්. ඉතින් ඕගලන්ට ඇප් එක ඇතුළට ගිහිල්ලා ඊට වඩා දෙයක් කරන්න ඕන නම් ඕගලන්ට පුළුවන් මේක ඇතුළට ගිහිල්ලා මේ apps fully control කරන්න. ඉතින් I get it. මට තේරෙනවා ඒක. ඉතින් ඒ විතරක් නෙමෙයි මෙතන පෙන්නනවා navigations පෙන්නනවා නැත්නම් voice memos පෙන්නනවා නැත්නම් ongoing calls පෙන්නනවා. ඒ වගේම තමයි screen recordings පවා මෙතන පෙන්නනවා. ඉතින් මේ ටික අයිති වෙන්නේ live activities කියන category එකට. ඊළඟට කියන්න යන ටික අයත් වෙන්නේ call kit APS කියන category එකට. ඉතින් ඒව තමයි. ඉතින් WhatsApp, Skype නැත්නම් Google Voice වෙන්න පුළුවන් නැත්නම් Instagram වෙන්න පුළුවන්. ඉතින් මේ ටික අපිට out of the box අපිට මේ dynamic island එක සපෝට් කරනවා. ඉතින් ongoing calls අපිට පෙන්නනවා මේ apps ටිකේ. ඉතින් තවත් අපිට third party apps දැක ගන්න පුළුවන් වෙයි කියලා කියනවා අනාගතේ මේ dynamic island එකට සපෝට් කරන්න. ඉතින් ඒ වගේ තමයි අපිට මේ event එකේ දැක ගන්න තිබ්බ තව වැදගත් දෙයක් තිබ්බා. ඉතින් cricket fans ලට වගේ මේක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ වුණාට තාම මේක මට මතකෙ දිහට තාම මේක රිලීස් වෙලා නැහැ. ඒ වගේම තමයි මේක ලංකාවට සපෝට් කරනවද නැද්ද කියන එක මම දන්නේ නැහැ. උදාහරණයක් විදිහට මොකක් හරි ක්‍රිකට් මැච් එකක් යනවා නම් ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය ටීම් දෙක තෝරලා මේකේ ස්කෝර් එක අපිට බලන්න පුළුවන් මේ ඩයිනමික් අයිලන්ඩ් එක දෙපැත්තෙන් මෙන්න මේ පෙන්වන විදියට. ඉතින් ඕගොල්ලන්ට ඇප් එකට යන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් ස්කෝර් එක චෙක් කරගන්න just by unlocking your phone. ඉතින් මම හිතනවා ඒක ගොඩක් ලොකු ෆීචර් එකක්. ඉතින් මම කිව් විදිහටම තාම මේක මට මතක විදිහට මේක අවුට් වෙලා නැහැ මේ ෆීචර් එක. ඒ වගේම ලංකාවේ මේක පාවිච්චි කරන්න පුළුවන් වේද කියලා මම දන්නේ නැහැ. ඉතින් guys මේක තමයි වීඩියෝ එක. ඉතින් මම හිතනවා ඩයිනමික් අයිලන්ඩ් එකේ බේසික්ම දේවල් ටික මම ඔක්කොම කවර් කරා කියලා. ඉතින් ඉස්සරහට තව අප්ඩේට්ස් එක්ක තව වෙන දේවල් එන්නත් පුළුවන්. ඉතින් එහෙම දෙයක් ආවොත් අනිවාර්යයෙන්ම මම බලාපොරොත්තු වෙනවා මේ හැමදේම ඕගොල්ලන්ට ගේන්න. ඉතින් ඒ නිසා it's free guys. අමතක කරන්න එපා subscribe button එක ඔබන්න මේ වගේ videos බලන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟට මම බලාපොරොත්තු වෙනවා iPhone 13 Pro Max එක සහ iPhone 14 Pro Max එකේ කැමරා review එකක් කරන්න. අනිවාර්යෙන්ම මම ඒක බොහොම ඉක්මනට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara.